කොෆි කිව්ව ගමන් අපි හැමෝටම මතක් වෙන්නේ ස්ටාර්බක්ස්. අද අපි ඔයාලව එක්කගෙන යන්නේ ලෝකේ තියෙන ලොකුම ස්ටාර්බක්ස් එකක් බලන්න. අපි දැන් ඉන්නේ නිව්යෝක් වල ස්ටාර්බක්ස් රිසර්ව් රෝස්ටරි එක ළඟ. මෙතන හරිම යුනික්. මෙතනදි සාමාන්‍ය ස්ටාර්බක්ස් එකකට වඩා හරිම විශේෂ හයි එන්ඩ් කොෆි එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. මෙතන තියෙන විශේෂම දෙය වෙන්නේ ඔන් සයිට් ස්ටාර්බක්ස් රිසර්ව් රෝස්ටරි එක. මේ රෝස්ටරි එකේදී රියල් ටයිම් කොෆි රෝස්ට් වෙන විදිය බලා ගන්න පුළුවන්. මෙතන සාමාන්‍ය ස්ටාර්බක්ස් කොෆි වගේම කොක්ටේල් බාස් සහ ආටිසනල් බේකරි වගේ දේවලුත් තියෙනවා. මේ කොක්ටේල් බාස් වලදී කොෆි වලින් හදපු වෙනස්ම විදියේ කොක්ටේල්ස් ට්‍රයි කරන්න පුළුවන්. මුළු ලෝකෙටම තියෙන්නේ මේ වගේ ස්ටාර්බක්ස් රිසර්ව් රෝස්ටරි 6ක් විතරයි. මේවා ගොඩක් තියෙන්නේ ඇමරිකාවේ. ජපානයේ ටෝකියෝ වලත් එක ස්ටාර්බක්ස් රිසර්ව් රෝස්ටරි එකක් තියෙනවා. කොෆි වලට ආස ඔයාලා මේ වීඩියෝ එක එන්ජොයි කරන්න ඇති කියලා හිතෙනවා.